මොකද යන්නේ? අනේ මන්දබ. යන්න තැනක් නෑ. කරන්න වැඩක් නෑ. නිකන් ආව පාර පැත්තට. යම මගෙත් යම නැගප. නැග නැග. මැලිබන් කිරි නිෂ්පාදන මිලදීගෙන මරණයට කැපෝ කිරි ගවයන් නිදහස් කර ගැනීමට ඔබත් දායක වන්න. මම උඹට දෙයක් කියන්නද? මොකද්ද? උඹට මේ ප්‍රශ්න විසඳන්න chance එකක් තිබුණා බං. හැබැයි උඹට මේ ප්‍රශ්න විසඳන්න උවමනාවක් තිබුණා. කවුද? නංගිද කිව්වේ? නෑ වංගේක මන් දන්නවා. කද්ද බදන්නේ? උඹට මොකද්ද අපේ සීය කිව්වේ? කැමති නම් අද උනත් ගිහලා බදින්න කියලා. ආ මං උනත් දැන් කියන්නේ උඹට ඒකම තමයි. උඹලා කියන්නේ මට අකමැති කෙනෙක්ව අරන් ගිහලා බලෙන් බදින්න කියලාද බං? එහෙම කරන්න පුළුවන්ද? ජීවිතේ ප්ලෑන්ස් නැද්ද මචං? බාරි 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 එහෙම කියන කියන වෙලාවලට බඳින්න බෑනේ. ඒක තමයි ඉතින්. එයාට මට ඉලක්ක තියෙනවා. කපාරමේ කල්පන බදිනවා කියලා ඌට බයයි, ඌට කලින් මම බදින්නේ. ඒකත් ඒක නිසා මචං කල්න උඹේ මගේ අතර ප්‍රශ්න තිබුණා. සමහර විට ඉස්සරහටත් තියෙයි. හැබැයි මේ කතා අතරට නංගිව ගාව ගන්න එපා බං. හරි. උඹගේ මගේ ආලුකමක් හරි තරහක් හරි තියෙනවා නම් ඒක අපි අතර තිබුණද? මම උඹට තව පොඩි දෙයක් කියන්නද? මොකද්ද? උඹ අපේ නංගි ගැන හිතාගෙන ඉඳී වැරදි.